ආයුබෝවන් උණුසුම් පුවත් ලද සැනින් ගෙන එන රටවටා YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක් පැටන් භගවන්තලාව ප්‍රධාන මාර්ගය කාපට් අතුරා සංවර්ධනය කිරීමේ කටයුත්තක් සඳහා යදවා තිබූ ඉස්කවටර් යන්ත්‍රයකින් පස් කපමින් සිටියේදී විශාල ගලක් තරුණයෙක් මතට ඊයේ දින පෙරළෙමින් එම තරුණයා බරපතල ලෙස තුවාල ලබා භගවන්තලාව ප්‍රාදේශීය රෝහල වෙත ඇතුළත් කිරීමෙන් පසු තුවාලකරුගේ තත්ත්වය බරපතල නිසා තුවාලකරු දික්කොය මූලික රෝහල වෙත මාරු කර යැවූ බව භගවන්තලාව පොලිසිය පවසනවා හැටන් භගවන්තලාව ප්‍රධාන මාර්ගයේ භගවන්තලාව ටින්සින් නගරයේ ස්කැවටර් යන්ත්‍රයෙන් පස් කපමින් සිටියේදී පස්වලට යටි වී තිබූ විශාල ගලක් එකවරම කෙසෙල් ගම් ඔය දෙසට පෙරළී තිබෙනවා කෙසෙල් ගම් ඔය අසල තුණ කපමින් සිටි තරුණයෙකු ගලට යට වී ඇති අතර පසුව එම තරුණයාව ප්‍රදේශවාසීන් එක්ව රෝහල්ගත කර තිබෙනවා ස්කැවටර් යන්ත්‍රයේ ක්‍රියාකරුව භගවන්තලාව පොලිසිය විසින් සැකපිට අත්අඩංගුවට ගෙන ඇති අතර පස් කැපීමට උපයෝගී කරගත් ස්කැවටර් යන්ත්‍රයද පොලිස් භාරයට ගෙන තිබෙනවා හැටන් භගවන්තලාව ප්‍රධාන මාර්ගයේ කාපට් අතුරා සංවර්ධනය කිරීමේ කටයුතු පෞද්ගලික අංශයක් මගින් සිදු කර තිබෙනවා මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීමට ඔබ දැනටමත් අපගේ රටවටා YouTube චැනලය subscribe කරලා නැත්නම් දැන්ම subscribe කර සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න